right. කොහොමද ඔයගලන්ට ඉතින් අද මම ඇවිල්ලා තියෙන්නේ Palmerston North වල තියෙන UCOL කියන පොලිටෙක්නික් එකේ. ඒකත් ඇවිල්ලා ටිපුකංග වලම තියෙන බ්‍රාන්ච් එකක්. දැන් ඇත්තටම කිව්වොත් UCOL කියලා කියන්නේ. ඉතින් මේක ඇවිල්ලා ලොකු කැම්පස් එකක්. මම ඔයගොල්ලොත් එක්ක ෆොටෝස් ෂෙයා කරන්නම්. හිතුවටත් වැඩි ඇත්තටම ගොඩක් ලොකු එක්ස්පීරියන්ස් එකක් මෙතන ගන්න පුළුවන්. ඉතින් අද අපේ ලක්ෂිකාව හම්බෙන්න මම ආවේ. ඉතින් ලක්ෂිකා කොහොමද? හොඳයි මිස්ටර් මිගෙල්. ඉතින් අපේ ලක්ෂිකත් එක්ක ලොකු ටුවර් එකක් ගියා UCOL එක වටේ. ඇත්තටම කිව්වොත් එහෙම මේ ලක්ෂිකත් අද තමයි ගොඩක් තැන් දැක්කේ. ඒ කියන්නේ ලක්ෂිකව මොකද ස්ටඩි කරන්න අපේ ප්‍රෝග්‍රෑම් එක? මම ස්ටඩි කරන්නේ Bachelor of Applied Science Laboratory Science level 7 ප්‍රෝග්‍රෑම් එක. right. ඒක ඇත්තටම කිව්වොත් මේ අවුරුදු 3ම ස්ටඩි කරන්නේ නැහැ. ඇත්තටම කිව්වොත් නේද? මොකද එයාගේ තිබ්බ 2 years diploma එකයි ඊට අමතරව experience එකයි මේවා කළා අපි ඇත්තටම කිව්වොත් cross credits apply කළා තමයි ඇත්තටම කිව්වොත් මේ බැචලර් එකේ ෆයිනල් ඉයර් එක කරන්න UCOL එකට ආවේ. දැන් ඔයාලා පෝස්ට් ස්ටඩි වර්ක් විසම හිතන්නේ අවුරුද්දක් හම්බ වෙනවා. අවුරුද්දක් හම්බ. හැබැයි මේකේ තියෙන හොඳ තමයි මේ ප්‍රෝග්‍රෑම් එක ග්‍රීන් ලිස්ට් එකේ තියෙනවා. හරිද? ඉතින් ග්‍රීන් ලිස්ට් එකේ තියෙන නිසා ජොබ් ඔපචුනිටිස් ඉස්සරහට අනිවාර්යයෙන්ම තියෙනවා. PR එක ගන්න ලෙසි. ඉතින් ඒ වගේ ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම අහමු ලක්ෂිකව දැන් Palmerston North වලට ආවම ඉස්සෙල්ලාම ෆේස් කරපු චැලෙන්ජස් මොනවද ඔයා? ඔව් ඇත්තටම මුලින්ම ෆේස් කරපු චැලෙන්ජස් තමයි accommodation හොයාගන්න එක. ඒක හැබැයි මම ලංකාවෙදිම හොයාගත්තා. මොකද මිස්ටර් මිගෙල් ගෙනුත් මට ගොඩක් හෙල්ප් එකක් හම්බුණා. ඒ වගේම UCOL එකෙන්. UCOL එකෙන් මට රෙකමන්ඩ් කරා තැන. එතෙන්ට තමයි මම ඇත්තටම මේ arrange කරගත්තේ accommodation වලට. දැන් ප්‍රශ්නයක් නෑ ඔය එක. ඔව් ප්‍රශ්නයක් නෑ. එතකොට ඊට පස්සේ ඔය බැංකුව accounts අරිනකොට මෙතන බැංකුව වලට යනකොට හිතත් මොකද දැන් ගොඩක් අය struggle කරා පොඩ්ඩක් bank accounts open කරනකොට මොකද FTS කරන්න උනා. ඊට අමතරව IRD numbers එහෙම හදාගන්නකොට එතන කොහොමද ඒ තත්ත්වය? මට ඇත්තටම ඒක නම් ලොකුවට ස්ට්‍රගල් කරන්න ඕනේ වුණේ නැහැ. මොකද මම FTS කරපු නිසා බැංක් account එක open වෙලා තිබුණේ මම මෙහෙට එනකොට. මෙහෙට අපොයින්ට්මන්ට් එකක් දැම්මම මම ලංකාවෙද්දිම account එක activate කරන්න. ඊට පස්සේ මම ආවට පස්සේ දවසේ ගිහිල්ලා activate කරා. IRD number එකත් මට බැංක් එකෙන් දුන්නා letter එකක්. address proof letter එකක්. ඒ letter එක අරගෙන IRD එක apply කරා 1 day වලින් මට හම්බුණා online. ඒ ඔය ටික කරගෙන යන part time job එකක් හොයාගන්න මේ Palmerston North වල අමාරුද? දැන් මේ මෙහෙට එන්න කෙනෙක් බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් පොඩ්ඩක් ඒ ගැන idea එකක් දෙන්නකෝ. ඔව් ජොබ් එකක් හොයාගන්න ඇත්තටම චුට්ටක් අමාරු වුණා. මොකද ගොඩාක් ඇත්තටම කිව්වොත් 100ක් විතර මම apply කරා jobs වලට. ඒ CV වෙන වෙනම හද ඒ වුණාට contacts වලිනුත් අපිට ගොඩක් උදව්වක් වෙනවා ජොබ් එකක් හොයාගන්න මෙහෙ ආවම. ඔව් මට ඇත්තටම මෙහෙ ළමෙක්ම තමයි කිව්වේ Compass Group කියලා group එකක්. ඒගොල්ලන් jobs Compass Group. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහලා බලන්න කියලා. එතකොට ඒගොල්ලන් එතනින් තමයි මට ජොබ් එක සෙට් වුනේ. right හරි. දැන් එතකොට ඔයා part time job එකක් කරගෙන යන ගමන් ඉන්නේ. ඉතින් තාම අපි ඇවිල්ලා මාස කීයද? මාස 2යි. තාම මාස 2යි. ඉතින් ලොකු දෙයක් අපිට කතා කරලා මේ ලක්ෂිකාගෙන් එහෙම අහන්න බෑ. නමුත් අපිට මට දැනගන්න අත්‍තරම අවශ්‍ය කරේ යාගේ current situation එක කොහොමද කියලා. ඉතින් අර start එක හොඳයි. නේ start එක complain කරන්න බෑ. අත්‍තර කවුරුත් වැඩි ලංකාවේ කට්ටිය එහෙම ගොඩක් නෑ නේ. දැනට මට හම්බුනේ 5-6 දෙනෙක් වගේ තමයි ලංකාවේ. හැබැයි community එකක් තියෙනවා මෙහි. community එකක් මෙහි community එකක් තියෙනවා. නමුත් ඒ වුණාට UCOL එකට ගොඩක් ඒ කියන්නේ ලංකාවේ කට්ටිය එනවලු. මොකද bachelor's program නේ වැඩිපුරම තියෙන්නේ. හැබැයි මේ ලක්ෂිකාගේ වගේ background එකක් තියෙන කෙනෙක් මේක බලන් ඉන්නවා නම් විශේෂයෙන්ම ඔයගොල්ලන්ට 2 years diploma එකක් තියෙනවා නම් medical laboratory පැත්තෙන් ඔයගලන්ට අතරම මේ බැචලර් එකට ඇප්ලයි කරන්න පුළුවන් ක්‍රොස් ක්‍රෙඩිට්ස් එක්ක. මොකද ILTS overseas education ආයතනයේ මේක ඇවිල්ලා registered agent කෙනෙක්, අපි authorized agent කෙනෙක්. ඉතින් අපි හරහා මේකට offer letters apply කරලා ඔයගලගේ visa process එක කරන්න පුළුවන්. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව කියන්නකෝ ILTS එකත් එක්ක වැඩ කරපු experience එක බලන් ඉන්න කට්ටියත් එක්ක පොඩ්ඩක් share කරන්නකෝ. ඔව් ඇත්තටම ලොකු help එකක් වුණා. මොකද ලොකු idea එකක් නෑ. අපි first time තමයි මෙහෙම දෙයකට apply කරන්නේ. එතකොට මුල ඉඳන්ම course එක හොයාගන්න තැන ඉඳන්ම ගොඩක් courses තියෙනවා. අපිට ගැලපෙන suit වෙනම course එක හොයාගන්න තැන ඉඳන්ම මිස්ටර් මිගෙල් ඇතුළු ටීම් එක ඔක්කොම ගොඩක් help කරා. visa process එකේ මිස් විනෝල වගේ හැමෝම help කරා. දන්නේ නැති දේවල් අපි සැරින් සැරේ අහනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට කරදරයක් වෙන තරමට සමහර වෙලාවට අපි කතා කරලා අහගන්නවා විස්තර. ඉතින් ගොඩක් help කරා මගේ වැඩේ සාර්ථක කරගන්න. ඇත්තටම කොහොත් එයාගේ ෆැමිලි එකත් දැන් අපි එනකන් තමයි බලාගෙන ඉන්නේ. ෆැමිලි එකත් ඉක්මනට මෙන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මම. ඉතින් හරි සතුටුයි. ඔයා මෙතන ඉන්න විදිය දැක්කම ඔයා ඉන්න එන්වයරන්මන්ට් එක දැක්කම මම කැම්පස් එකේ ෆොටෝස් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න හරිම ලස්සනයි. කැම්පස් එක හරි ලොකුයි. විශේෂයෙන්ම Bachelor of Nursing වගේ කරන කට්ටියට මාර ෆැසිලිටිස් තියෙන. මම කිව්වේ ඇවිදිනකොට හොස්පිටල් එක ඇතුළේ ඇවිදිනවා වගේ මට ෆීල් වුණේ. ඉතින් ඒක නිසා රයිට් හරි. ඉතින් මම ඔයාලට විශ් කරනවා all the best. හැමදේම ලස්සනට කරගෙන යන්න. හැමදාම ටච් එකේ මම ඉන්න ඕන වෙලාවක ඉතින් අපි කොහොමද මෙසේජ් කරගන්න ඕනේ නේ ඕන වෙලාවක තිබ්බොත් මොන හරි දාන්න WhatsApp එකේ
ඉතින් ඔයාලට සුබ පතන හැමදේම හරියන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් තව කෙනෙක්ට ෂෙයා කරන්න. කවුරු හරි Palmerston නෝත් යන්න බලන් ඉන්නවා නම් අපිව contact කරන්න. ඕගලන්ට යන්න ID එකක් තියෙනවා නිව්සීලන්ත. අපි ඕගලන්ගේ process එක කරන්න. ඕගලන්ට උදව් කරන්න. Thank you very much. තව වීඩියෝ එකකින් හම්බෙමු. සමු ගන්නවා දැනට.